Hi there, welcome to PT with Krish. ඉතින් PT එකේ වෙච්ච අලුත් අප්ඩේට් එකත් එක්ක ඔයගොල්ලෝ තාමත් එක්සයිට් වෙලා ඇති. මොකද මේ වෙනකොට තාමත් සමහර ඒවා ෂේකින් මූඩ් එකේ තියෙන්නේ. විශේෂයෙන් essay එක ටෙම්ප්ලේට්ස්. තාමත් ළමයි ටෙම්ප්ලේට්ස් පස්සේ යනවා මම දැකලා තියෙනවා. හැබැයි ටෙම්ප්ලේට් එක 100% ම වර්ක් අවුට් වෙන්නේ නැහැ. හැබැයි කරන්න පුළුවන් දේවල් තියෙනවා, බැරි නැහැ. ඒ වගේම ස්පීකින් එක තාම වේව් වෙනවා. මුලදී වෙච්ච හොඳ දේ, ඒ කියන්නේ මුලදී ඔයගොල්ලන්ට දැන් මේ එක්සෑම් එකේ අප්ඩේට් එකත් එක්ක වෙච්ච හොඳ, ඒ කියන්නේ ස්පීකින් එක හරි ලේසියෙන් කරගන්න පුළුවන් කියන අයිඩියා එක ඔයගොල්ලෝ ගාව තියෙන්න ඇති. ඔයගොල්ලන්ට එන්න ඇති ළඟදී කරපු අයගේ රිසල්ට්ස් බැලුවොත් එහෙම. හැබැයි ඒ තත්ත්වය දැන් වෙනස් වෙලා තියෙනවා. ඉතින් මොකද වෙන්නේ ඉස්සරහට? අපිට මේක කරගන්න පුළුවන් වෙයිද? ඉතින් මෙන්න මේ ප්‍රශ්නෙට උත්තර දෙන්න මම ලෑස්ති වෙලා තියෙනවා. ඔයගොල්ලොත් එක්ක ආයිත් පාරක් අලුත් ඉන්ඩක්ෂන් සෙෂන් එකක් කරන්න. ඉතින් ඔයා මේ වෙනකොට සෙෂන්ස් කීපයකට ජොයින් වෙච්ච කෙනෙක් නම්, ඒ කියන්නේ ක්ලාසස් කීපයකට ගිහිල්ලා තාමත් වැඩේ කරගන්න බැරි වෙච්ච කෙනෙක් නම්, එහෙම නැත්නම් ෆස්ට් ටයිම් ඔයා PT කරන්න ඉන්න කෙනෙක් නම්, IELTS වගේ, එහෙම නැත්නම් CELPIP වගේ OET වගේ එක්සෑම් එකකින් ඔයගොල්ලෝ ෆෙඩ් අප් වෙලා වැඩේ කරගන්න බැරි වෙලා ඉන්න කෙනෙක් නම් ජොයින් වෙන්න අපේ ෆ්‍රී ඉන්ඩක්ෂන් සෙෂන් එකට. බලමු ඔයාට තියෙන ප්‍රශ්න වලට අපි ගාව උත්තර තියෙනවද කියලා. ඉතින් මේ සෙෂන් එක මම ස්පෙෂලි ලෑස්ති කරලා තියෙන්නේ ක්වික් රිසල්ට්ස් අවශ්‍ය, ඒ කියන්නේ ඉන්ටෙන්සිව් කෝස් එකක් බලාපොරොත්තු වෙන සති 3කින් වගේ ක්ලාස් එක කරලා ඉවර කරලා එක්සෑම් ලියන්න බලන් ඉන්න ස්ටුඩන්ට්ස්ලාට සහ අපේ ජෙනරල් කෝස් එක, ඒ කියන්නේ 6 weeks course එකට සම්බන්ධ වෙන ඔයගොල්ලන්ට. ඉතින් මේ දෙගොල්ලන්ටම මේ ඉන්ඩක්ෂන් සෙෂන් එකට ජොයින් වෙන්න පුළුවන්. ඒ වගේම ඔයාට ගැලපෙන, ඔයාට මේඩ් වෙච්ච, ඔයාට ගැලපෙන ක්ලාස් එක මේකදී ඔයාට සිලෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් අපිත් එක්ක ජොයින් වෙන්න ෆ්‍රී ඉන්ඩක්ෂන් සෙෂන් එකට එදාට හම්බෙමු. Good luck.